අයිබෝන් යාළුවනේ ගොඩක් දවසකින් ආවා ඔයාලව හම්බෙන්න. සම්බූසා හදන්න යන්නේ කාටද ඕනේ සම්බූස? ඔන්න බලන්න සම්බූස ටිකක් අරගෙන තියෙනවා. මේවා ගෙදරින් හදපුවා නන් නෙවෙයි එළියෙන් ගෙනාපුවා. ඔන්න දැන් බදින්න යන්නේ. මේක මම හදපු දෙයක් නෙවෙයි. එළියෙන් පැකට් කරලා ගෙනාපුවා. මේකක් භාගයක් ඇතුලේ චීස් තියෙන්නේ, භාගයක් ඇතුලේ එළවලු තියෙන්නේ. මේක දැන් ඉතින් හොඳට බදින්න ඕනේ. රන්වන් පාට වෙනකම් බැදලා අපේ කට්ටිය ඉතින් මේක මේ දවස්වල නෝබිකාට තමයි ගොඩක් හදන්නේ. දැන් මේ දවස්වල සීත කාල නිසා එළියේ අඟුරු එහෙම පත්තු කරගෙන කට්ටිය ඉන්නවා. දැන් අඟුරු එක පත්තු කරලා තියලා ඉතින් තමයි මම දැන් මේක බදින්නේ. කර වුණාද මන් දන්නේ ගින්දරක බලන්න ගියා එළියට. ටිකක් කර වෙලානේ. ගොඩක්ම නෑ ගන්නන් පාරට ලස්සනට තියෙනවා. රසයි කන්න පුළුවන් ඉතින් ඒ වුණාට සම්බූසනේ කන්න පුළුවන්. අපිට නම් ඉතින් මේවා හදලම දැන් කෑම තෙල් අත ගාලා තෙල් කෑම කාලා එපා වෙලා තියෙනවා. දැන් හොඳට බැදිලා තියෙන්නේ. කට්ටියම කන්න එන්නකොත් ඒකක් එහෙම වක් කරලා දෙන්න. හොඳට රසට තියෙනවා. ඔන්න දැන් සම්බුස් එක හදලා ඉවරයි. රසට තියෙනවා ඔන්න. ගොඩක් ස්තුතියි වීඩියෝ එක බැලුවට ඔයාලට.